Ayubowan Sielu Danahat Vasanawan Ayubowan Ayubowan හොඳයි ජාතික රූපවාහිනිය අපි විවිධ දෑ පිළිබඳව ඔබ දැනුවත් කරනවා. අපිට අවශ්‍යයි රටක් විදිහට අපි ඉස්සරහට යන්න නම් මේ රටක් තුළ පෝෂිත පාර්ශවයක් අපි බිහි කරන්න ඕන. ඒ කාර්යභාරය කිරීමේදී මාධ්‍ය ආයතනයක් විදිහට නිර්මාණාත්මක පැත්තෙන් ඔබ පෝෂණය කරනවා වගේම ආර්ථිකමය වශයෙන් ඔබට යම් ශක්තියක් වෙන්න අපිට අවශ්‍ය තැන කොතනද එතනදී අපි අපේ දායකත්වය ලබා දෙන්න බොහෝ විට උත්සාහ කරනවා. ඒ කාර්යභාරය සඳහා විශේෂ සාකච්ඡාවක් වෙනුවෙන් අපි සූදානම් වෙන්නේ. අපි ඔබට මුලින් සඳහන් කළා මේ විරාමයට පෙර සඳහනක් කළා කතා කරන්නේ කුමක්ද කියන එක පිළිබඳව. අපිට අවශ්‍ය නම් ලෝකයේ ජය ගන්න. ලාංකීය ශ්‍රමය ශක්තිය මේ සියල්ල දැනුම උපයෝගී කරගෙන ලෝකයට යන්න අපිට අවශ්‍ය නම් ඒ සඳහා ඔබ සන්නද්ධ පුද්ගලයෙක් බවට පත් වෙන්න ඕනේ. ඒ විවිධ වූ කාරණයන් හා සම්බන්ධව. නොදැන ගිහින් නතරමං වෙනවාට වඩා දැනගෙන යමක් කරන්න යන එකෙන් ඔබට පුළුවන් වඩා සාර්ථක ප්‍රතිඵල ගන්න. ජපානයට යනවායි කියලා කිව්වොත් බොහොම ඉක්මනින් ජපානයට යන්න පුළුවන් කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. රස්සාවක් හොයාගන්නවයි කියලා හිතනකොට කෙනෙකුට කොහොමද රස්සාවක් හොයාගන්නේ කියලා ප්‍රශ්නයකට මතුවෙනවා වෙන්න පුළුවන්, මුහුණ දෙනවා වෙන්න පුළුවන්. ඒ සියල්ල සඳහා අපි උත්තර දෙන්නයි සූදානම් වෙන්නේ මේ පැයක කාලය මුළුල්ලේ. ඒ නිසා ඉතා වටිනා සාකච්ඡාවක් බවට මේ සාකච්ඡාවපත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. මේ කාර්යභාරය සංවිධානය කරන්නේ ශ්‍රී ලංකා ජපාන හා ජපානයත් එක්ක බොහෝ සහසම්බන්ධකම් පැවතුණු ජපානයේ ගිහිල්ලා අධ්‍යාපනය ලබාගත් විද්‍යාර්ථීන්ගේ එකමුතුවක් තිබෙනවා ලංකාව තුළ පිහිටවලා. ඒ විද්‍යාර්ථීන්ගේ එකමුතුවට අවශ්‍යතාව තියෙනවා ලංකාව හා සම්බන්ධව මේ කියන උවමනාව. නැත්නම් ලංකාවේ තියෙන රැකියා වෙළඳපොළෙන් ඉඩක් කොහොමද අපි ජපානයට එකතු කරගන්නේ කියන එක පිළිබඳව කතා බහ කරන්නේ. ඒ වෙනුවෙන් දරණ උත්සාහය. ඒ හා සම්බන්ධ සාකච්ඡාව සිදු කිරීම සඳහා මේ වැඩසටහන වෙනුවෙන් සහභාගී වෙනවා අපේ රටේ සිටින ජපානයේ තානාපතිතුමා. අපි බොහොම ගෞරවයෙන් පිළිගන්නවා Your Excellency Misikoshi Hideaki, the Ambassador of Japan to Sri Lanka. I warmly welcome to the national television and Shanida Ayubowan. Okay. ඒ වගේම මම ඊටම ගෞරවයෙන් මේ වෙලාවේදී පිළිගන්නවා මේ සාකච්ඡාව සඳහා සහභාගී වෙන ආචාර්ය සුනිල් ජයන්ත නවරත්න මහත්මයා ඉන්නවා. මම අර මුලින් සඳහන් කළ ලංකාවෙන් ජපානයට ගිහිල්ලා විද්‍යාර්ථීන් පිරිසක් විදියට මේ කාර්යභාරය සඳහා පෙරමුණගත් පාර්ශ්වකරුවෝ ඔවුන්. ජපාන විද්‍යාර්ථීන්ගේ ශ්‍රී ලංකා සංගමේ සභාපතිවරයා වූ බොහොම ගෞරවයෙන් අපේ ඔබතුමා පිළිගන්නවා. ඒ වගේම මේ සාකච්ඡාව සඳහා සහභාගී වෙනවා ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී පුහුණු ගාමිණී සෙන්රත් යාපා මහත්මයා. අයිබෝන් එතුමා ඇවිල්ලා ඉන්නේ දැන් විදේශගත වෙනවා අය කියලා කිව්ව ගමන් අපිට හමු වෙන පළවෙනි රාජ්‍ය ව්‍යුහය තමයි ඔබේ ආයතනය. ඒ නිසා මේ ව්‍යුහය පිළිබඳව අපි කතා කරන්න ඕන. ඒ වගේම ජපානයේ සහ ශ්‍රී ලංකාව අතර මේ රැකියා මිතුදම නැත්නම් රැකියා හා සම්බන්ධ මේ සබඳතා ජාලය ක්‍රියාත්මක කිරීමේ ව්‍යාපෘති අධ්‍යක්ෂවරයා විදිහට කටයුතු කරන්නේ මහාචාර්ය සජීව් ආර්යසිංහ මහත්මයා. බොහොම ගෞරවයෙන් අපි ඔබතුමාවත් පිළිගන්නවා. ඒ වගේම ජපානයේ නියෝජනය කරමින් මේ අවස්ථාවට එකතු වෙලා ඉන්නවා ජපාන තානාපති කාර්යාලයේ පළමු ලේකම් කෙනෙචි ඔහාෂි මහත්මයා. එතුමා ආර්ථික කටයුතු හා සම්බන්ධ ප්‍රධානියා. අයිබෝන්. ඒ වගේම කෙනෙචි ඔනෙවෝ මහත්මයා ඉන්නවා මේ අවස්ථාවට සහභාගී වෙලා ඉනෝවේ මහත්මයා ඉන්නවා පළමු ලේකම්වරයා විදිහට. එතුමා සංස්කෘතික කටයුතු හා සම්බන්ධ කාර්යභාරය සඳහා දායකත්වය ලබා දෙනවා. හොඳයි. අපි අපේ සාකච්ඡාව ආරම්භ කරමු දැන්. භාෂා පරිවර්තනය දන්නා පිරිසක් තමයි එක්තරා විදිහකින් ඔබතුමාලා. මොකද ජපානයේ ඉගෙන ගත්ත අයනේ. ඒ නිසා අපේ තානාපතිතුමාගේ අදහස් දැක්වීමත් ඒ සියල්ල මේ ජපාන් භාෂාව සම්බන්ධව සිදු කරන්න ආචාර්ය සුනිල් ජයන්ත නවරත්න මහත්මයා ඔබතුමාට බාර කරනවා. එතුමා ඉංග්‍රීසියෙන් කතා කරයි. පැහැදිලිව. එහෙනම් අපි we would like to invite Excellency the Ambassador to give your opening remarks. Ohayou gozaimasu. Subabura-sama kue wa. Well, I'm Mizukoshi Hideaki, Ambassador of Japan to Sri Lanka. And thank you for having me on this program at Rupavahini. I'm very delighted to be here. I'm very happy to be able to share with you about Japan's Specified Skilled Workers Program today. First and foremost, I would like to thank the Japanese Graduates Alumni Association of Sri Lanka, JAGAS, for taking this initiative in formulating today's program. And I also thank Sri Lanka Rupavahini Corporation for graciously hosting this program. Japan is currently grappling with the formidable challenge of rapidly aging demographies
resulting in a declining workforce. This demographic transformation has engendered a critical shortage of labor in various sectors, most notably in caregiving and agriculture, thus prompting Japan to tap into qualified workers from other countries to mitigate the adverse economic consequences of the labor shortage. In response to this pressing need, Japan introduced a new legal status of residence in Japan, known as Specified Skilled Worker, abbreviated as SSW, in April 2019. This distinctive status is meticulously designed to accommodate foreign individuals possessing specific expertise and skills that can be readily applied in industries grappling with labor shortages. The scope of the SSW program encompasses 12 distinct occupational categories. For Sri Lanka, the strategic dispatch of workers to Japan through the SSW program not only guarantees gainful employment for its workforce, but also generate coveted foreign exchange earnings for Sri Lanka, which I believe will contribute to further bolstering the economic growth of Sri Lanka. This way, the SSW program is a mutually beneficial arrangement, contributing positively to both Japan and Sri Lanka. In Sri Lanka, skills exams for SSW have been implemented for nursing care and food service industries since January 2022, with a subsequent expansion to agriculture in July 2022. The government is considering further expansion of sectors in the future. Since the commencement of the SSW program in 2022, we have witnessed a consistent upswing in the number of Sri Lankan workers in Japan, with approximately 600 Sri Lankans currently residing in Japan under the SSW scheme. In order to make the SSW program more accessible to Sri Lankan workers aspiring to find jobs in Japan, the Japanese government is harnessing mechanisms that are available, such as JICA's technical assistance in respective skill areas, along with various initiatives geared toward catering to needs of Japanese language education. Overall, what we have been witnessing since the beginning of the SSW program is not just an increase in Sri Lankan workers working in Japan, but increasing interest in Japan across the board. It is most visible in the soaring number of learners of the Japanese language in Sri Lanka. Even a conservative estimate suggests there are at least 30,000 learners of Japanese language, and it easily qualifies Japanese as the most popular foreign language in Sri Lanka, next only to English. A bolder and probably more realistic guess indicates far more people are learning Japanese, given the fact that 23,000 learners sit in the Japanese language proficiency test last year alone, which was nearly threefold the number of pre-COVID test takers. In order to cater to the growing demand for the Japanese language, I am committed to exploring every possible way to support Japanese language education in Sri Lanka. In this light, I am confident that the SSW program has a great potential to serve as a catalyst in expanding Japanese language education and in deepening the bonds between our two nations, economically, culturally, and socially. In this morning's program, the viewers will be introduced to the SSW program, and you will be fully acquainted with how it works and what opportunities are for you and for your country.
I hope you will find this TV program informative and thought-provoking. In concluding, I would like to thank JAGAS and SLRC again for making today's program possible. Thank you very much. Thank you, sir. හොඳයි එතුමා ඊටම දීර්ඝ විස්තරයක් ලංකාව සහ ජපානය අතර පවතින තත්ත්වයන් සහ SSW වැඩසටහන පිළිබඳව එතුමා සඳහන් කරනවා. ඔව් අතරම ඉදකි මිසුකොසි එම්බසට අපි තෑන්ක්ස් කරනවා. මොකද ඊටම වැදගත් වැඩක් කරේ. ඉස්ලාම් අපි we should thanks Japan who has donated this Rupavahini also to us, and there are so many other donation programs and helping programs. Thank you very much. Domo arigatou gozaimasu. Taiyen osannatte දෙවස්. එතුමා කියපු ටික මම ඉතා සරලව කෙටියෙන් පැහැදිලි කරන්නම්. ජපානයේ ඇත්තටම දැන් විශාල ශ්‍රම හිගයක් තියෙනවා. ඒතර ඒකට පිළියමක් වශයෙන් තමයි මේ SSW වැඩසටහන ආරම්භ කරලා තියෙන්නේ. ඒකට මූලිකත්ව කරපු ජගාස් එමෙතන Japanese Graduates Alumni Association ට මුලින්ම සාරූපවාහිනියට එතුමාගේ ස්තුතිය ප්‍රකාශ කරලා තියෙනවා. ඒතර මේ ශ්‍රම හිගයට උත්තරයක් වශයෙන් තමයි SSW කියන specified skills workers විශේෂිත හැකියාවල් සහිත සේවකයන් හඳුනාගෙන තියෙන්නේ. ඒ අනුව 12ක් ප්‍රධාන වශයෙන් තියෙන එයින් 3ක් දැනට ශ්‍රී ලංකාවට ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ nursing care, food service industries and agriculture කියන තුන. ඊට පස්සේ ඉදිරියේදී එතුමා පැහැදිලි කරා අනෙක් දෙදෙනා ඒක පුළුල් කිරීමට අපේක්ෂා කරනවා. ඒතර දැනට 2022 තමයි මේක ආරම්භ කරේ. දැනට 600ක් ජපානයට ගිහිල්ලා ඉන්නවා. මේක තවත් වැඩි කියලා එතුමා අපේක්ෂා කරනවා. ඒකම ලංකාවේ දැනට ජපාන් භාෂාව හදාරන අය අඩුම වශයෙන් 30000ක් ඉන්නවා. ඉංග්‍රීසි භාෂාවට අමතරව වැඩියෙන්ම ලංකාවේ විදේශ භාෂාවක් හදාරන භාෂාව තමයි ජපාන් භාෂාව. ඒ 50000ක් දක්වා වැඩි වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. උදේ ලංකාවේ පාතර මේ විදේශ විනිමය හිගිය සහ රැකියා හිගියට පිළිමක් වශයෙන් ජපාන් භාෂාව සහ ඒ ක්ෂේත්‍රවල ඒ කියන්නේ කෘෂිකර්මය නැත්නම් කියාගිව හරි මොන හරි ඒවල විශේෂඥතාවය සහිත පුද්ගලයන්ට ජපානයට යාමට අවශ්‍ය පරිසරය හදලා තියෙනවා. ඒවා ඉදිරියේදී තව පැහැදිලි කරයි අපේ විදේශ සේවා කාර්යාලයත් එක්ක. එමුනම් එතුමා අවසානයේ වශයෙන් ජගාස ආයතන සහ රූපවාහිනී ආයතනයට ස්තුතිවන්ත වෙනවා කියලා කිව්වා. බොස්. හොඳයි අපි ස්තුතිවන්ත වෙනවා ජපාන තානාපතිතුමාට. අද එතුමා මේ අවස්ථාවට ඇවිල්ලා එතුමාගේ ප්‍රධාන අදහස් දැක්වීම සිදු කිරීම පිළිබඳව අපිට පුළුවන් එතුමාට සමුදෙන්න. Your Excellency, thank you very much for coming and sharing your view. Thank you very much. Thank you. Thank you. හොඳයි අපි කතා කරනවා අර කිව්ව SSW වැඩසටහන පිළිබඳව. ඒ ඊටාම වැදගත් වේවි ඔබට. ඔබ විදේශ රැකියාවක් පිළිබඳව උනන්දුවක් ඉන්න කෙනෙක් නම් කොහොමද මේ වැඩේ කරන්නේ? දැන් මූලික අදහසක් විතරයි ඔබට දැනුනේ. ඒ කොහොමද කරන්නේ? මේක පහසු වැඩක්ද? කෙනෙකුට හිතෙන්න පුළුවන් අපහසුයි කියලා. නමුත් නෑ. ඒ හිතන තරම් අපහසු දෙයක් නෙමෙයි. ඔතමල් අපිට මේ පිළිබඳව ඕනෑ තරම් පැහැදිලි කරලා දෙවි. අපිත් එක්ක රැඳී ඉන්න. ආයුබෝවන් ආයුබෝවන් සියලු දනහට වාසනාවන් ආයුබෝවන් ආයුබෝවන් යලි ඔබ ශනිදා අයුබෝවන් සමග මේ විරාමයට කලින් අපි කතා කළා ජපානය සහ ශ්‍රී ලංකාව අතර තියෙන මේ වර්තමාන නැඹුරුව පිළිබඳව රැකියා අවස්ථාව වෙනුවෙන් ජපානය ශ්‍රී ලංකාවට ලබා දීලා තියෙන ඉඩකඩ පිළිබඳව. මේ සාකච්ඡාව ආරම්භයේදී මම ඔබට සඳහන් කළා ලංකාවෙන් ජපානයට ගිහිල්ලා අධ්‍යාපනය ලැබූ පිරිසක් විද්‍යාර්ථීන් විදිහට එකමුතුවක් බවට පත් වෙලා උන් තමයි මේ සඳහා මැදිහත් පාර්ශවකරුවෝ විදිහට මේ ජපාන් ශ්‍රී ලංකා මේ රැකියා වෙළඳපොළ වෙනුවෙන් තමන්ගේ වගකීම් සාගත කාර්යභාරය කරන්නේ. ඒ නිසා මේ පිළිබඳවත් සහ මේ වැඩසටහන පිළිබඳව අපි දැනගමු. ප්‍රවේශය වෙනුවෙන් මම අවස්ථාව දෙන්නේ ආචාර්ය සුනිල් ජයන්ත නවරත්න මහත්මයා ඔබතුමාට. මට මුලින්ම කියන්න ඔබතුමා මොකක්ද මේ ඔබතුමාලගේ සංගමය? ජදාස්. මොකක්ද මේ ජදාස් කියලා කියන්නේ කියන එක මට මුලින්ම පැහැදිලි කරන්න. එන් පස්සේ තානාපතිතුමත් නිරන්තරයෙන් කිව්ව SSW කියන වැඩසටහන. ටිකක් දීර්ඝ විස්තරයක් අපිට අවශ්‍යයි. thank you බොහොම ස්තුතියි චමින්ද. ඉස්ලාම් ස්තුතිවන්ත වෙන්න ඕන. අතරම මේ වැඩසටහන ඒකාබද්ධව කරන්න අපිට ගොඩක් අය උදව් කරා. විශේෂයෙන්ම ජනමාධ්‍ය අමාත්‍යාංශය අමාත්‍යතුමා ලේකම්තුමා ඇතුළු කණ්ඩායම ඇතුළු රූපවාහිනී සභාපතිතුමා අපේ ජපාන් තානාපති කාර්යාලය විදේශ සේවා කාර්යාංශය ඒ සියලු දෙනාම එකතු වෙලා තමයි මේ වැඩේ කරන්නේ. ඒතර මේ ජපාන් ආජීව විද්‍යාර්ථීන්ගේ සංගමය කියන්නේ ගොඩාක්
ජපානයේ අනුග්‍රහයෙන් ජපාන රාජ්‍ය අනුග්‍රහයෙන් සහ අනිකුත් අනුග්‍රහයෙන් විදේශගත වෙනවා ජපානයට උසස් අධ්‍යාපනය ලබන්න. ඒ අධ්‍යාපනය ලැබලා ආපු අය සහ ලෝකෙ විසිරී සිටින අයගේ සංවිධානය තමයි මේ ජපාන් ආදී විද්‍යාර්ථීන්ගේ සංගමය කියන්නේ. ඒකට අපි කියනවා Japanese Graduates Alumni Association නැත්නම් JAGAS of Sri Lanka කියලා. right? ඒතර මෙහි මූලික ආරම්භය එනවා අවුරුදු 25කට කලින් 20කට විතර කලින්. එහි මූලික සභාපතිත්වය KL හරිශ්චන්ද්‍ර, Mr. පුංචිබණ්ඩා මුණසිංහ, Mr. මෙරික් ගුණරත්න, හිටපු පොලිස්පති චන්ද්‍රා ෆර්නැන්ඩෝ, ඒකම මහාචාර්ය PS ගුණරත්න කොළඹ විශ්වවිද්‍යාලය, ඒකම දැන් කොළඹ විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය S. කරුණාරත්න වගේ අය හිටපු එක තමයි දැන් තමයි මම සභාපතිත්වය දරන්නේ. ඒතකොට දැන් මගේ ලේකම් වශයෙන් ඉන්නේ වරුණ ධනපාල මෙතුමා මේකට සම්බන්ධ වෙන එළිය අහන් ඉන්නවා. ඒකම මහාචාර්ය සජු ආරසිංහ තමයි අපේ සභාපති. ඩොක්ටර් අමිල ජයසිංහ තමයි අපේ මීඩියා මේ අය තමයි කොතලා මේක කරේ. ඒතර අපේ ප්‍රධාන කාර්යය තමයි ජපානයේ ශ්‍රී ලංකාව අතර සම්බන්ධතාවය වර්ධනය කරන්න අධ්‍යාපන කටයුතු, සංස්කෘතික කටයුතු සහ ආර්ථික කටයුතු වලට උදව් කිරීම. ඒ එක ප්‍රතිඵලයක් වශයෙන් තමයි අපි හිතුවේ මේකට සරණ කරන්න ඕන කියලා. මොකද ජපානයට ගිහිල්ලා ඉගෙන ගන්න සහ රැකියා කරන්න විශාල උනන්දුවක් තියෙනවා. දැන් අපිට විශාල ආර්ථික අර්බුදයක්ත් තියෙනවා. ඒතර ගොඩක් අය යන්නේ මැද පෙරදිගින් තමයි අපිට ආදායම් හම්බෙන්නේ. ඒතර මේ ජපානය වගේ රටක මේ තියෙන අවස්ථාව, ඒ කියන්නේ රැකියා විගයට පිළිමයක් වශයෙන් මේ විවෘත කරලා තියෙන එක ආරම්භ කරලා අපි කොහොමද නිශ්චයාකාරව හරි මඟ පෙන්වීමක් ඇත්තේ මේ අය ජපානයට යවන්නේ කියන එක අපිට අවශ්‍ය වුණා. ගොඩක් අය මොකද වැරදි විදියට මුදල් ලබා ගන්න ආයතනත් බිහි වෙලා තියෙනවා. ඒතර ඒ අයගෙන් ගැලවිලා හරියට ජපානයට යන්නේ කොහොමද කියන එක දැනුවත් කිරීම තමයි අපේ අරමුණ උනේ. එතකොට මේ අපේ වැඩසටහනට සම්බන්ධ වීම පිළිබඳව අපි ස්තුතිවන්ත වෙන අතර දැනට SSW කියන මෙතුමා එක්ස්පර්ට් කෙනෙක්. එයා එතුමා කියයි. හැබැයි මම කෙටියෙන් කියන්නම් මේ skilled specified skilled workers තමයි SSW කියලා කියන්නේ. සුවිශේෂිත කුසලතා සහිත සේවකයන් කියන එකයි. ඒ ඔක්කොටම යන්න දෙන්නේ නැහැ ජපානයේ. ඒතර ඒ ස්පෙસિෆයිඩ් ස්කිල්ඩ් සේවකයෝ 12ක් තියෙනවා. ඒකේ මම කෙටියෙන් කීපයක් කියන්නම්. ගොඩනැගිලි ඉදිරි කිරීමේ කර්මාන්තය, හෙද සේවය, එමෙත සාත්තු සේවය, කෘෂිකර්මය, ඊගාට සත්කාරක සේවා, හෝටල් සේවා, දීවර, යන්ත්‍රෝපකරණ නිෂ්පාදනය, විදුලි සහ ඉලෙක්ට්‍රොනික වගේ ගොඩක් 12ක් තියෙනවා. දැනට එතුමා ඒ විස්තරට කියයි. ඒකෙන් දැනට අපිට 3ක් තමයි දැනට අපිට විවෘත කරලා තියෙන්නේ. ඒ කියන්නේ හෙද සේවය, එමෙත සාත්තු සේවය, කෘෂිකර්මය සහ අනික මොකද්ද හෝටල් පාරිභෝගික සේවා කියන එක. ඒතකොට ඒකෙදී ජපන් භාෂාව හැමෝම ඉගෙන ගන්න ඕන. හරි. ඒකට JLPT කියලා එක විභාගයක් තියෙනවා, NAT කියලා. ඒ කියන්නේ Japanese Language Proficiency Test කියන එක තමයි JLPT කියන්නේ. අනික තමයි NAT, Nihongo Aptitude Test කියන එක. ඒතර මේ දෙකේ යම් යම් මට්ටම් අපේක්ෂා කරනවා. මේ දෙකේ කෝක හරි ලබා ගත්තාම ඇතිනේ. එතකොට මෙන්න මේ කරලා කට්ටිය වර්ග දෙකකට බෙදනවා. එකක් තමයි අවුරුදු 5ක වීසා හම්බ වෙනවා. හැබැයි ඒගොල්ලන්ට පවුලය ගෙනියන්න බෑ. කැටගරි 1 කියන අය නේ. ඒකට පවුලය ගෙනියන්න. කැටගරි 2 කියන අයට ඉහළ තලයේ රැකියා කරන අයට টপ ලෙවල් එයාට තමන්ගේ පවුල තරය යන්න පුළුවන්. සාමාන්‍ය අවුරුදු 5ක වීසා හම්බ වෙනවා. එයාට සාමාන්‍ය ජපානයේ අය හා සමානව වැටුප් කියවන කියලා තමයි අපිට දැනගන්න ලැබිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වීසා අරගෙන කොහොමද ජපානයට යන්නේ කියන එක පැහැදිලි කිරීම අපි හිතුවා අපේ වැඩක් කියලා. අපි මේ ජගස් ආයතනයේ යුතුයකමක් කියලා. ඊට අමතරව ජපානයත් එක්ක ආර්ථික සම්බන්ධතා පවත්වන්නේ කොහොමද, තව අපේ රටේ ප්‍රශ්න වලට විසඳුම් හොයාගන්නට කොහොමද අපේ ජපානයේ ශක්තිය පාවිච්චි කරන්න කියලා සාකච්ඡා කරන්න තමයි අපි මේ අද සාකච්ඡාව ආරම්භ කරේ. හොඳයි. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරීතුමා ගාමිණී සඳත්යාපා මහත්මයා කිව්වා වගේ අපි හොයනවා ලෝකේ ඉඩක් හොයනවා කොහෙද අපිට ගිහලා වැඩක් කරන්න තියෙන්නේ කියලා. හැබැයි ජපානයේ ලොකු ඉඩක් තියෙනවා, අපි මේක දැනගෙන හිටියේ නෑ. මෙතෙක් කල ඔබතුමාලා අපිට මේ කාරණේ කියනකම් මම පෞද්ගලිකවත් මේ තරම් ඉඩක් තියෙනවා කියලා දැනගෙන හිටියේ නෑ. මම විශ්වාස කරනවා ප්‍රේක්ෂක ඔබ අතරත් විශාල පිරිසක් මේ නිසා උනන්දුවකින් මේ සාකච්ඡාව වහයි කියලා. මොකද අපිට හිතෙනවා රට යන්න ගියාම මේක අමාරු වැඩක්. එහෙම හිතෙනවනේ නේද? නමුත් ඔබතුමාලා කියන විදිහට මේ ජපානයට යනවා කියන වැඩේ හරියට කරොත් ලේසි. කොටිම කිව්වොත් ඒක. දැනගෙන ගියොත් ලේසි. නොදැන ගියොත් අතරම. හොඳයි. ඒ කාරණේ අපි පැහැදිලි කරමු. ඔව් බොහොම ස්තුතියි සියලු දෙනාටම. ඇත්තටම ජපානය කියන්නේ ඔබට කුසලතාවය හරියටම තියෙනවා වීසා ලබා ගන්න පුළුවන් ඊටාම පහසු රටක්.
හැබැයි හරි කුසලතාවයේ සහිත කෙනෙක් වෙන්න ඕනි. සහ අවශ්‍ය සුදුසුකම් සපුරලා තියෙන්න ඕනි. අපි ජපානයට ගත්තට පස්සේ ප්‍රධාන වශයෙන් කාණ්ඩ 3ක් යටතේ විදේශිකයන්ට වීසා නිකුත් කිරීම කරනවා රැකියාව සඳහා. එකක් තමයි ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනි. එහෙම නැත්නම් සීමාවාසික තාක්ෂණික පුහුණුලාභීන් කියලා අපි කියනවා. ඒක පළවෙනි කොටස. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ ජපානයට ගිහිල්ලා ඒ කියන්නේ තෝරාගත් රටවල් කීපයකට විතරයි දීලා තියෙන්නේ. ඒ රටවල් වල අය ජපානයට ගිහිල්ලා එහි තියෙන තාක්ෂණය සමග තමයි නැවත මව් රටට පැමිණෙන්න ඕනි. ඇවිල්ලා මව් රටේ දිනුවට ඒගොල්ලෝ දායකත්වය දක්වන්න ඕනි. ඒකට අපි කියනවා ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් කියන එක. ඊට පස්සේ දෙවෙනි වැඩසටහන තමයි මෑතකදීන් හඳුන්වලා දුන්නේ මේ SSW නැත්තම් විශේෂ කුසලතා සහිත ශ්‍රමිකයින් කියන වැඩසටහන. තව වැඩසටහනක් තියෙනවා ඒක වෘත්තිකයන්ට යන්න පුළුවන්. ඒක අපි කියනවා ඔය ඉන්ජිනියර්ස්ලා ඒ වගේ ලෙක්චර්ස්ලා ඒ වගේ යන්න පුළුවන් වැඩසටහනකුත් තියෙනවා. හැබැයි අද අපි අරමුණු කරගන්නේ මොකක්ද මේ මැද තියෙන සහ ඊටමත් දැන් අනාගතයේදී වැඩි රැකියා අවස්ථාවන් බිහි වෙයි කියන රැකියා ශාස්ත්‍රය. මෙන්න මේකෙදී ප්‍රධාන වශයෙන් කාණ්ඩ 12ක් යටතේ විදේශිකයන් ජපානයට ගෙන්න ගන්නවා. දැන් අපි තානාපතිතුමා කතාවේදී කිව්වා ඒජින් පොපියුලේෂන් එක ගැන. ඒ කියන්නේ ජපානයේ ගොඩක් වයසට යන ප්‍රමාණය වැඩි වෙනවා සහ ඔවුන් රැක බලා ගන්න තියෙන අවස්ථාව. මම හිතන්නේ මේක ජපානයේ විතරක් නෙමෙයි ලෝකෙම තියෙන ප්‍රවණතාවයක්. යුරෝපලත් තියෙනවා. ලංකාවේ ගත්තත් මේ ප්‍රවණතාවය එන්න වැඩි වෙනවා. කොහොමවත් අපි ජපානයට ශ්‍රී ලාංකිකයන් විවිධ හේතුන් නිසා යන්න ඉතාමත් ප්‍රිය කරනවා, උනන්දු වෙනවා සහ ගොඩක් අයට භාවිතා කරන්නේ අවිධිමත් ක්‍රම. ඉතින් අපිට ඕනේ මෙන්න මේ අවිධිමත් ක්‍රම නෙමෙයි ඔබ තරුණයෙක් නම් විශේෂයෙන්ම අවුරුදු 18ත් අපි හිතමු 35ත් අතර වගේ කියන මේ කාණ්ඩෙට මේවා ඉතාමත් දැන් බහුලව විවෘත වෙලා තියෙනවා. එතකොට අර මං කියවනේ කාණ්ඩ 12ක් යටතේ මේ විශේෂ නිපුණතා ශ්‍රමිකයන් බඳවා ගන්නවා කියන එක. එතකොට දැන් තානාපතිතුමත් කිව්වා මෙතුමත් කිව්වා කාණ්ඩ 3ක් තමයි දැනට ලංකාවට දීලා තියෙන්නේ. මොනවාද මේ කාණ්ඩ 3? කුෂිකර්මය, නර්සින් කෙයා, එහෙම නැත්නම් හෙද සත්කාර, ඒ වගේම ෆුඩ් සර්විස් ආහාර පිළිගැන්වීම කියන එක. ඒතකොට තව කාණ්ඩ 9ක් අපිට ගන්න ඉතුරු වෙලා තියෙනවා. හැබැයි මේ කාණ්ඩ 9නුත් දැනට අපි තානාපති කාර්යාලයේ විශේෂයෙන්ම ජපානයේ තියෙන ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම දේශපාලන අධිකාරිය ඇමතිතුමා ඇතුළු සියලුම දෙනා අපි තව ශාස්ත්‍ර 5ක් විතර ලංකාවට කඩිනමින් ලබා ගන්න. එකක් මේ වෙලාවේ මෙතුමලා දෙන්නගෙනත් ඒ ඉල්ලීම කරනවා සහ ඔව් අනිවාර්යයෙන්ම. So we would like to invite you to open up the balance 9 at least 5 for Sri Lanka. Please help us. විශේෂයෙන්ම ඔටෝමොබයිල් ශාස්ත්‍රය, accommodation, ඒ වගේම constructions මේ වගේ ශාස්ත්‍ර කීපයක්, aviation, fisheries මේ වගේ ශාස්ත්‍ර කීපයක් අපි බලාපොරොත්තු වෙන සහ එල්ලීම් දැන්ටත් කරලා තියෙනවා රාජ්‍යතාන්ත්‍රික මට්ටමින් මැදිහත් වෙලා තියෙනවා. හැබැයි අපි වැදගත් වෙන්නේ ඊට වඩා කොහොමද මේකට යොමු වෙන්නේ කෙනෙක් කියන එක. එතකොට මේකෙදී ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි දැනට ජපානයේ සිටින ශ්‍රී ලාංකිකයන්ට මේ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙරට සිටින ශ්‍රී ලාංකිකයන්ටත් ඉල්ලුම් කිරීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මූලික වශයෙන් අපි එරට ඉන්න කට්ටිය දෙවනුව බලමු. මෙරට ඉන්න කෙනෙක් ශ්‍රී ලාංකිකයෙක් මෙරට ඉඳගෙන SSW වැඩසටහන යටතේ ජපානට යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔහු හෝ ඇය මොනවාද සපුර ගන්න ඕනේ. මේකෙදි ප්‍රධාන විභාග දෙකක් තියෙනවා. එකක් තමයි භාෂාව මනින විභාගයක් තියෙනවා. මෙතන කිව්වා මම ඒකට පොඩි ඌණ පූර්ණයක් කරනවා. එකක් තමයි JLPT කියන එකේ N4 කියන මට්ටම. Japanese Language Proficiency Test කියන එක. ඒ වගේම අනිත් N4 කියන්නේ 5 4 කියන උඩට එන. උඩට එන එක. අනිත් 5 4 තිබ්බොත් ඇති. ඒ 3 2 නැතුණට කමන්නේ. ඔව්. අනික NAT එක නෙමෙයි ඒක JFT එක. Japanese Proficiency Test කියන එක. ඒක තමයි නිර්දේශ කරන්නේ SSW වැඩසටහන යටතේ JFT Japanese Foundation Test කියන එක. මේක තියෙනවා නම් අර N4 මට්ටමේ JLPT විභාගෙ තිබ්බත් භාෂාව හරි කියන එක තමයි පිළිගන්නේ. ඒ මූලික නිර්ණායකය හරි දැන්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන කුසල මට පොඩි උදාහරණයක් කරන්න දෙන්න. ඔය කියන භාෂාව කෙනෙක් බය වෙන තැන තමයි ඔන්න ඔතන. ඔව්. ඔය කියන්නේ ජපාන් භාෂාවේ ලොකු තැනක් ඉගෙන ගන්න ඕන කියන එකද? නෑ. මොකද මේ භාෂාව අපි ගත්තාම JLPT පටන් ගත්තාම N5 කියන ලෙවල් එකෙන් තමයි පටන් ගන්න. N5, N4, N3, 2, 1. එක කියන්නේ ඊටමත් ජපන් ජාතිකයෙක් මට්ටමටම භාෂාව හසුරවන්න පුළුවන්. ලිවීම කියවීම සියල්ලම තත් එක. හැබැයි මේ N5 කියන මට්ටම ළඟා කරගන්න සාමාන්‍යයෙන් අපිට මාස 3-4කින් වුණත් කැපවීමක් තියෙනවා නම් කරන්න පුළුවන්. ඒ කියන්නේ N4 මට්ටම ළඟා කරගන්න මාස 6ක් උපරිම
අවුරුද්දක් වගේ උපරිම මම මේ කියන්නේ කෙනෙක් බය කළොත් පුළුවන්. අයි අපිට අවුරුදු ජපාන් භාෂාව ඉගෙන ගන්න එක හරි ලේසි අපිට. අත්දැකීමෙන් ඔය කියන්නේ. නෑ නෑ අපි මාත් මාසාවකින් තමයි ඉගෙන ගත්තේ. එතකොට භාෂාව එක හා සමානයි. දැන් මම බත් කනවා කිව්වම ජපනිස් වලින් කියන්නේ වතෂවා ගොහන් වෝ තබෙමස්. same. දැන් ඉංග්‍රීසියෙන් කිව්වොත් I eat rice no. මම කනවා බත්. එහෙමනේ මේක හරි ලේසි. එතකොට ජපාන් අයටත් ශ්‍රී ලංකාවේ අයටත් ජපාන් භාෂාව ඉගෙන ගන්න එක හරි ලේසි. ඔව් එතකොට මේ භාෂාව ඇත්තටම අමාරු නැහැ. මේ භාෂාව දැන් අර කිව්වා වගේ තනපත්මත්කෝ 50000 30000ක් විතර ලංකාවේ දැන් ඉගෙන ගන්නවා කියන එක. ඔව් ඒ ඇත්ත සත්‍ය කතාවක්. ඒ සම්බන්ධයෙන් කාර්යාංශය සහ රජයේ අනිකුත් පුහුණු කිරීමේ ආයතන දැඩි කැපවීමක් දැන් කරන මැදිහත් වීමක් කරනවා මේ භාෂාව අවශ්‍ය නිසා. ඉතින් අපිට මම කියන්න ගත්තේ පාසල් අධ්‍යාපනයේ 13 වසර දක්වා අවුරුදු 13ක් අපිට ඉගෙන ගන්න පුළුවන් නම් ඇයි අපේ අනාගතය වෙනුවෙන් රැකියාවක් කරන්න භාෂාවක් ඉගෙන ගන්න මාස 6ක් අවුරුද්දක් කැප කරන්න බැරි කියන එක. හැබැයි මෙන්න මේ කැපකිරීම තුලම තමයි ඔබේ සාර්ථකත්වය තියෙන්නේ. අපි කියන්නේ හැම වෙලෙම විදේශ නීති කාර්යාංශයේ විදිහට විදේශ රැකියාවකට යනවනම් ඔබ ඒක මනාව සැලසුම් කරන්න ඕනේ. මෙන්න මේ සැලසුම ඇතුලේ භාෂාව කියන එකට ඉතා වැදගත් වෙනක් තියෙනවා. මේ භාෂාව හොඳින් ඔබට පුළුවන් නම් අපි කියන ලද භාෂා දෙකෙන් එකක් තියෙනවා නම් ඔබට මූලික සුදුස්සෙක් වෙන මේ සඳහා. ඊට පස්සේ මේ ඔක්කොම කම්පියුටර් බේස් තමයි තියෙන්නේ. ඒ කියන්නේ පරිගණක ආශ්‍රයෙන් තමයි විභාගෙ ලියන්න තියෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ ඉඳන් ලියන්න පුළුවන්. ඒ වගේම අනිත් එක තමයි කුසලතාවය. මේ කුසලතාවය කියන එක මනින්නේ කම්පියුටර් බේස් නැත්නම් පරිගණක ආශ්‍රිත විභාගයක් තුල. ඒක නිසා මෙන්න මේ දෙක සමත් වෙන අයෙකුට දැන් ඉතා හොඳම අවස්ථාවක් තියෙනවා රැකියාවක් විදිහට ජපානයට යොමු වෙන්න. ඒ සම්බන්ධයෙන් කාර්යාංශයේ පූර්ණ මැදිහත් වීමක් කරනවා. අපි කිවිසුම් කීපයක් අත්සන් කරලා තියෙනවා. යැවීම සම්බන්ධයෙන් ප්‍රශ්නේ තියෙන්නේ දැනට ප්‍රමාණවත් පිරිසක් මේ විභාග දෙක සමත් වෙච්ච පිරිසක් ලංකාවේ නොමැති වීම. ඉඩ තියෙනවා. අපේ පිරිස නැහැ. පිරිස නැති එක තියෙනවා. හොඳයි. මට මේ ජපානයේ මහත්තුරුගෙන් ඔබතුමා අහලා කියලා දෙන්න අපේ රට වෙනුවෙන්. අපි ගියාම අපිට මොන වගේ රස්සාද හම්බ වෙන්නේ? දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ ගිහිල්ලා කරන්න තියෙන රස්සා එක්ක අපේ රටේ තියෙන රැකියාවත් එක්ක සංසන්දනය කරන්න පුළුවන්. මෙහෙම දෙයක් වෙන්නේ නැති කියලා. එහෙම නැත්නම් එයා ටිකක් අපි කියන්නේ මේ හයිටෙක් පැත්තට බර වෙච්ච කරන්න අමාරු වෙන විදිහේ රස්සාද කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඒ නිසා ඒ පිළිබඳව පැහැදිලි කරගෙන ඉන්න. 彼は来てるんですけど、日本に行ったらどういう風な仕事やることはできますかとね、スリランカ人としてちょっと説明してください。スリランカ人として。As the SSW program, as the ambassador just explained, that currently that only three fields, that is the food industry, caregiving and agriculture. Caregiving, agriculture and food industry. Yes, food industry. Yes, only three. Yes, only three. でももう一つ12まであるでしょ。12 categories. So of course that the foreign workers can take these exams, and in Japan and other countries except Sri Lanka, then they can apply for the SSW and under the other categories. In future, is there any possibility for us to apply for others? Yes, of course. Maybe the Japanese government may consider based on which sector are most demanded, and also that prospective number of the expected SSW workers in Sri Lanka. දැනට ජපාන් රාජ්‍ය විවෘත කරලා තියෙන ශ්‍රී ලංකාවට අර තුන. Yes. හැබැයි ඉදිරියේදී සාකච්ඡා මාර්ගයෙන් දෙමතුමා කිව්වා විදිහට අනික් අංශත් විවෘත කිරීමේ හැකියාව තියෙනවා. 日本に行ったらagriculture, caregiver, to food services. ちょっともっと説明してください。So I was telling them to explain more. Explain more. You know that in agriculture. In agriculture, yeah. You know that the Japanese government aims to expand the number of the foreign individuals up to 345,000 in next 5 years, and that was 345,000. 345,000. Yes, 345,000 foreign workers in next 5 years. ඉදිරි අවුරුදු 5 තුල 345,000ක් විදේශිකයින් ජපානයට එයි කියලා අපේක්ෂා කරනවා. Yes. And also that the Sri Lankan government also decided to introduce Japanese language into their teaching courses. Yes, in the last August. So this paves the way for more opportunities for Sri Lankans to work in Japan. ශ්‍රී ලංකා අධ්‍යාපනයේ දැන් ජපනීස් ලැන්ග්වේජ් එක O levels සහ A level වල ගන්නනවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් ඊට අමතරව
ජපන් භාෂාව ඉගෙන ගන්නවා. ඒ නිසා වැඩියෙන් අවස්ථාව හම්බ වෙයි කියලා හිතනවා. Agriculture, fisheries or not agriculture, caregiving and food service. Doifuna shigoto mukodittara arukachutto kwashiku setsumisutsu. So please give more details. In agriculture, in caregiving, please explain. Well, regarding the agriculture, is that maybe at to help harvest and to help Japan is also to eat at the sticky rice, like in the Sri Lanka, so that they help and they cultivate and plant and cultivate that such a rice, Japanese rice, also, and also vegetable. Yes, vegetables also. ඒකට උණුපූර්ණයක් කරනවා නම් ඇත්තටම කෘෂිකර්මයේ ප්‍රධාන ශේෂ්ත්‍ර දෙකක් තියෙනවා. එකක් තමයි සාමාන්‍ය වගාව ජෙනරල් කොප් කියලා තියෙනවා. අනිත් එක තමයි සත්ත්ව වගාව. ඒ කියන්නේ පශු ශේෂ්ත්‍රය. ඔන්න ශේෂ්ත්‍ර දෙක යටතේ තමයි තියෙන්නේ වැදගත්ම කාරණාව තමයි මේ කෘෂිකර්මය සම්බන්ධයෙන් සිංහල භාෂාවෙන් වුණත් මේ කුසලතා විභාගෙ ලියන්න පුළුවන්. ඒ කියන්නේ ඒක දැනට SSW වැඩසටහන යටතේ ප්‍රසිද්ධියට පත් කරලා තියෙනවා. මේවා අපේ ඒ කියන්නේ ඉතාමත් පහසුවෙන් අපිට ලබා ගන්න පුළුවන් වෙබ් අඩවි තුලින්. එතකොට සම්පූර්ණම මේ සත්ත්ව පාලනය සම්බන්ධයෙන් සහ සාමාන්‍ය වගාව කියන මේ කොටස් දෙක යටතේ විස්තර අපිට ස්වයංව අධ්‍යයනය කරන්න පුළුවන්. ස්වයංව අධ්‍යයනය කළා මේ විභාගෙට ලියන්න පුළුවන්. මේක තමයි මේ ජනතාව දැනගත යුතු කාරණාව වෙන්නේ. මොකද මේවා අර ගොඩාක් අමාරු දේවල් නෙමෙයි. යම් අයෙක් JFT විභාගේ හරි එහෙම නැත්නම් JLPT එකේ N4 හරි සමත් වෙලා තියෙනවනම් මේ කෘෂිකර්මයේ සිංහලනුත් ලියන්න පුළුවන්. දැන් මෙතුමෙව මොනවාද රැකියා කියන එක. ඇත්තම රැකියා විහිදෙන ශේෂ්ත්‍ර දෙකක. එකක් තමයි සාමාන්‍ය වගාව ජෙනරල් කොප් කියන එක. විභාගාව සහ එළවලු වගාව. ඒක විභාගාව එළවලු වගාව තවත් වගා තියෙන්න පුළුවන් සාමාන්‍ය වගාවට. අනේ අපි පශු සම්පත ගැන ගත්තොත් එහෙම ඒකේ හරකා කුකුල්ලු එළුව ඒ වගේම ඌරන් මෙයාගේ සියලුම ඒ ටිකේ තියෙනවා. ඒ විස්තර සියල්ලම මේ පොතේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ විදිහට යපපත් පැහැදිලි කරලා දෙන්න. අපි දිහා බලාගෙන ඉන්නවා ඔය ඈත පිටිසර ගම්මානයක ඉන්න හොඳට වැඩ කරන්න පුළුවන්, වගා කරන්න පුළුවන් ගොවි මහත්තයෙක්. තරුණ ගොවි මහත්තයෙක් බලාගෙන ඉන්නවා. එයාට අවශ්‍යයි මේ වැඩේට එන්න. දැන් ජපානයට ගිහලා තමන්ගේ අතමිට සරු කර ගැනීම වැඩක් කරන්න. හැබැයි එයාට භාෂාව පිළිබඳව අවබෝධයක් නැහැ. ඉංග්‍රීසි හෝ සිංහල හෝ නැත්නම් ඕනෑම තැනකට ඇවිල්ලා වැඩක් කරන්න පුළුවන් ලොකු දැනුමක් අවබෝධයක් නැති වෙන්න පුළුවන්. පරිගණක ආශ්‍රිතව දැනුමක් නැති වෙන්න පුළුවන්. එයාට බැරි දොයි කියන විදිහට ජපානය. එයාට ජපන් භාෂාව සමත් වෙන්න පුළුවන්. මොකද SSW වැඩසටහන යටතේ මම අර කිව්වේ එකක් තමයි මේ විභාග දෙකම සමත් වෙන්න ඕනි. එතකොට අනිවාර්යයෙන්ම SSW වැඩසටහන යටතේ යනවන් නම් භාෂාව ඉගෙන ගන්නත් ඕනි, කුසලතාව ඉගෙන ගන්න විභාගෙ සමත් වෙන්නත් ඕනි. හැබැයි මේකට විකල්පයක් තියෙනවා. අර මම ඉස්සෙල්ලා කිව්වේ ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනින් TITP වැඩසටහන යටතේ. මේකට භාෂාවේ මේ මට්ටම බලන්නේ නැහැ. ඒ වැඩසටහන යටතේ ජපානට ගිහිල්ලා කාලයක් ඉඳලා අවුරුදු 3කින් වගේ මේකට මේ SSW වැඩසටහනට අනුගත වෙන්නත් පුළුවන්. එතකොට SSW වැඩසටහනට බඳවා ගැනීම ක්‍රම කීපයක් තියෙනවා. එකක් ඍජුවම විභාග සමත් වෙලා යන්න පුළුවන් මේ රටේ ඉඳන්. ඒ වගේම ජපානයේ ඉඳලා විභාග කරන්න පුළුවන්. ඒක අතරමැදියක් නැතුව යන්නත් පුළුවන්. යන්නත් පුළුවන්. ඒ කොහොමද ඒක? ඒකේ සමහරකට දැන් ජොබ් ඔපචුනිටිස් දැම්මට පස්සේ ඇඩ්වර්ටයිස් කරන ඒවා තියෙනවා. ඒතර විභාගේ සමත් නම් ඍජුවම මේ ආයතනයට ඇප්ලයි කරන්න පුළුවන්. මෙහෙ ඉඳලා ඇප්ලයි කරන්න පුළුවන්. දැන් කොහෙන්ද තොරතුරු හොයාගන්නේ? මේවා ගොඩක් දුරට තියෙනවා වෙබ් අඩවිවල තියෙනවා. දැන් අපේ සාමාන්‍යයෙන් කාර්යාංශ වෙබ් අඩවියක් තියෙනවා. තානාපති කාර්යාලයේ වෙබ් අඩවියක් තියෙනවා. වෙබ් අඩවියේ ඇඩ්‍රස් එක පොඩ්ඩක් කියන්න. කාර්යාංශ වෙබ් අඩවිය ගත්තොත් www.slbfe.lk slbfe.lk Sri Lanka Bureau of Foreign Employment.lk. ඒ වගේම ලේසි 1989 කියන දුරකථන අංකයට කතා කරොත් කෙටි දුරකථන අංකය මේක පැය 24ම ක්‍රියාත්මක වෙනවා. මේකෙන් තවතොරතුරු ඔබට ලබා ගැනීම හැකියාව තියෙනවා. 1989. ඒ වගේම ජපන් තානාපති කාර්යාලයේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ වෙබ් අඩවියේ වෙනමම පිටුවක් අපි විවෘත කරලා තියෙනවා. මේකෙත් මේ සියලු විස්තර තියෙනවා. මොකද මම හිතන්නේ විශේෂත්වය සිංහල භාෂාවෙන් තියෙනවා. සිංහල භාෂාවෙනුත් තියෙනවා. ජපානයේ ලංකාවේ තියෙන ජපාන තානාපති කාර්යාලයේ නිල වෙබ් අඩවියේ සිංහල භාෂාවෙන් තියෙනවා මේ අපි කතා කරන SSW සහ අනිකුත් රැකියා අවස්ථා සහ අධ්‍යයන කාර්යයන් පිළිබඳව අවස්ථා ගැන. විශේෂයෙන්ම අපි ගත්තොත් අර නැවත වතාවක් නර්සින් කෙයා නැත්නම් හෙද සහායක කියන තනතුර සම්බන්ධයෙන් ඉතා එල්ඩර්ලි කෙයාත් කියලා කියනවා. ඔව් ඉතා ඉහළ ඉල්ලුමක් මේකට තියෙනවා. ඉතින් යම් අයෙක් විශේෂයෙන් අපේ තරුණ දුවක් පුතෙක් බලාපොරොත්තු වෙනවා නම් මේ විභාග දෙක කළා ඉතා ඉක්මනින් රැකියාව සඳහා යොමු කිරීමේ හැකියාව තියෙනවා. මොකද මම මෙහෙම කියන්නේ අපි
ආයුධම්පත් කැඳවුවාම අපි දැන්වීමක් පළ කළා අපිට එන්නේ බොහොම ඉතා සීමිත ආයුධම් ප්‍රමාණයක්. ඒ කියන්නේ විභාග සමත් වෙච්ච ප්‍රමාණය ඉතා සීමිතයි. යම් ගැටලු තියෙන්න පුළුවන් විභාගෙට ලියන්න තියෙන අවස්ථාවල් ප්‍රමාණය තව වැඩි කරන්න අපි ඉල්ලීමක් කළා තියෙනවා. මේ වගේ ගැටලුත් තියෙනවා. කොහොමද ලියන්න පුළුවන් අවස්ථා කොච්චරද අවුරුද්දට? ඒක අපි කැලෙන්ඩර් එකක් තියෙනවා. ඒ කියන්නේ SSW ඒ වැඩසටහන පවත්වන ආයතන වලින් ඒ රටට කවදද විභාග තියෙන්නේ කියන එක පිළිබඳව පූර්ව දැනුවත් කිරීමක් කරනවා. දැන් මේ අවුරුද්දේ තව ඉදිරි මාස දෙක තුනට දාලා තියෙන්නේ. ඒක දැන්ට කාර්යාංශ වෙබ් අඩවියේ අපි ප්‍රසිද්ධිපත් කරලා තියෙනවා. ඒ වගේම ඒක විභාගයේ තමන්ගේ ප්‍රදේශවලම කරන්න පුළුවන්ද නැතුව එන්න ඕනද කොටාරේ? එන්න තියෙනවා ඒක කරන්න. ස්ථාන තියෙනවා. හොඳයි මෙතන ඉන්නවා මහාචාර්ය සජීව ආරියසිංහ මහත්මයා ජපාන SSW ව්‍යාපෘති අධ්‍යක්ෂ ව්‍යාපෘති සභාපතිවරයා විදිහට තුමා කටයුතු කරන්නේ. දැන් ඔබතුමාටත් අත්දැකීම් තියෙනවා මේ විවිධ අය මේ ජපානයට හා සම්බන්ධව මේ රස්සා සඳහා යන්නේ ගරුදරුව හා සම්බන්ධව. අර මෙතුමා කියනවා අවශ්‍ය ප්‍රමාණය ඉල්ලන්නේ නැහැ කියලා. මොකක් වෙන්නේ නැද්ද හේතුව? මම හිතන්නේ ප්‍රධාන හේතුව දැනුවත් වීම මදිකම වෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපි මේ විද්‍යාර්ථීන්ගේ සංගමයේ හැටියට මේ SSW ප්‍රෝග්‍රෑම් එක තව දුරටත් ජනතාව අතරට ගෙනියන්න මේ අවස්ථාව අපිට ලැබෙච්ච අවස්ථාව මේ අලුත් නවකීන්ටත් ලබා දෙන්න උනන්දු වෙන්නේ. හරි විදියට යාප මහත්මයා කිව්වා වගේ විභාගේ හරියට පාස් වෙලා කුසලතාවයන් හරියට ලබාගෙන ආයුධම්පතක් යොමු කළා මේ අවස්ථාවන් ලබා ගන්න කියලා. එතකොට ඒ කට්ටියටත් ජපානට ගිහිල්ලා ඒ රට ඉගෙනගෙන නැවත වරක් ලංකාවට එන්න හරි ඒ රටේ පදිංචි වෙන්න හරි අවස්ථාවක් ලැබෙන්න පුළුවන්. දැන් ඔබතුමන්ලා ජපානට ගිහිල්ලා ඉගෙන ගත්ත අයනේ. ඒ නිසා දැන් කෙනෙකුට උවමනාවක් තියනවා වෙන්න පුළුවන් රස්සාවකට යනවා වගේම ජපානට ගිහිල්ලා ඉගෙන ගන්න. මේ සියලු අවස්ථා සඳහා ජපානයේ ඕනෑ තරම් ඉඩ කඩ තියෙනවා. සුදුස්සාට තැන තියෙනවා. කියන්නේ හරි විදියට කරනවා නම් භාෂාව ඉගෙන මොකද ජපාන රටේ ගිහිල්ලා සිංහල භාෂාවෙන් රස්සාවක් කරන්න බෑ. ඒ රටේ භාෂාව අපි දැනගන්න ඕන. මම දන්ත වෛද්‍යවරයෙක් හැටියට යන්න වුණත් මට එහෙ ගිහිල්ලා ඒ භාෂාව ඉගෙන ගන්න සිද්ධ වුණා මාස 4ක්. ඒ වගේ භාෂාව හරියට ඉගෙන ගත්තොත් ඒ රටේ අවස්ථාවන් අති බහුලව තියෙනවා. අතරම භාෂාව ඉගෙන ගන්නත් කට්ටිය යනවා. මේක අමතරව කෙලින්ම භාෂාව ඉගෙනගෙන විශ්වවිද්‍යාල ගිහිල්ලා එන වැඩසටහනුත් තියෙනවා. භාෂා ප්‍රවීණතාව කියන එක ඉතා හොඳින් පැවතීමේ තියෙන වාසි මොනවාද? කෙනෙජි ඉනෝවේ මහත්මයාගෙන් අහනපට. ඉනෝසන් නිහොන්ගෝ බෙන්කියෝ සුරු හෝ තෝ සොරෙනෝ දයිජිසා චොතෝ සෙට්විසිත කොසා. Very nice. Thank you very much for having me. My name is Kenji Inoue. I'm in charge of the public relations, cultural and educational issues at the Embassy of Japan. So he's in charge of public relations. මහජන සම්බන්ධතා සහ ජපාන් භාෂාව සහ සංස්කෘතිය පිළිබඳව පළවෙනි ලේකම්තුමා. And we appreciate that you touched on the importance of the Japanese language education. And SSW program has definitely boosted the importance and also demand for the Japanese language. And what we are seeing is, as Ambassador suggested, that there are tens of thousands of Japanese learners right now. And but we need to focus on is the quality of Japanese language education, and also the quality of the Japanese education. Japanese proficiency on the part of the students as well. Because one of the challenges for the SSW program is that the pass rate for the Japanese exam, the minimum requirement level of N4 is rather low. So increasing the level of Japanese language education and then also the actual proficiency the students will acquire, they need to be higher. So one thing that we need to focus on is to increase the quality of Japanese teachers. The teachers need to have the good qualification to teach at least an N4 level. So the teachers basically need to have at least N2 level to be able to effectively teach N4 level. So we need to focus on that first, and then also go ahead. එතුමා කිව්වේ එකක් තමයි මේ ජපානයට යන්න අඩු වශයෙන් N5 N4 level N4 මට්ටමක් තියෙනවා. ඒක බේසික් මට්ටමක්. හැබැයි හොඳින් ප්‍රගුණ කිරීම වැදගත් වෙනවා. හැබැයි උගන්වන අයගේ ගුණත්වය වැඩි කිරීමට නම් ඒ උගන්වන ගුරුවරුන්ට N2 තව 3 4ට දෙකට යන්නට ඕන. ඒ කියන්නේ එක තමයි ඉහළම.
ඊට පහළ N2 level එකේ ගුරුවරුන් අවශ්‍යයි. ඒ සඳහාත් අපි උදව් කිරෙන්න කැමති අපි එකතු වෙලා වැඩ කරමු කියන එක තමයි එතකොට කිව්වේ. Yes. Yeah. And let me also let you know that there are basically two Japan Foundation administered Japanese language proficiency test in Sri Lanka. One is JLPT, Japanese Language Proficiency Test, which has been around for decades. And another one, the more recent one, is the Japan Foundation Test of Basic Japanese. They are both qualified as the official language proficiency test for the SSW program. But the Japan Foundation Test of Basic Japanese is more toward the conversational Japanese, more practical Japanese, and because the test is basically designed for the SSW program. So Japan Foundation program එකක් තියෙනවා. ඒක ගොඩක් ජපන් භාෂාව භාවිතා කිරීම කියන කතා කිරීම පිළිබඳ විභාගයක්. ඒක විශේෂයෙන්ම ජපාන් ෆවුන්ඩේෂන් විභාගය ફોකස් කරලා තියෙන SSW විභාගය එමත ඒක සඳහා. JLPT කියන එකත් Japanese language proficiency test එකක් තියෙනවා. Yes. JLPT actually started as the proficiency test for the scholarship students. So it's more academic in content. JLPT කියලා කියන්නේ ගොඩක් උසස් අධ්‍යාපනයට යන අර academic ශාස්ත්‍රීය කටයුතු සඳහා කරන විභාගයක්. And JLPT is by far the most popular Japanese proficiency test in Sri Lanka. But if you are a new learner of the Japanese language, it can be a very effective option for you to choose the Japan Foundation Test of Basic Japanese. SSW සඳහා Japan Foundation සඳහා යන විභාගය හොඳම ප්‍රවණක් කියලා කිව්වා. හොඳයි ගාමිණී සරත් මහත්මයා. දැන් අපි දිහා බලාගෙන ඉන්න කෙනෙකුට ප්‍රශ්නයක් ඇතු වෙන්න පුළුවන්. ගම්වල නැත්තම් නාගරික ප්‍රධාන මේ අපේ රටේ පුරා ගත්තොත් විවිධ තැන්වල තියෙනවා ජපානයට යවන්න රැකියා දෙනවා යයි කියලා ජපානයට යවන තැන් තියෙනවා. ජපානයට යවන්න භාෂාව අධ්‍යයනය ලබා දෙන තැන් තියෙනවා. රැකියා සඳහා පුහුණු කරන ආයතන ආදී දේවල් තියෙනවා. මේ තැන් පිළිබඳව විදේශ සේවා නියුක්ති කාර්යාංශය මේ රජයේ වගකීම් යුතු පාර්ශ්වය විදිහට ඔබතුමාගේ අදහස මොකක්ද? ජපානයේ රැකියාවක් ලබා දෙන ජපානයේ දෙන ඕනෙම රැකියාවක් විදේශයේ ගත කරනවා නම් ඒක කාර්යාංශයේ ලියාපදිංචි ආයතනකින් විය යුතුයි. එතකොට මේ වැඩසටහන යටතේත් අන්න එතනදී අපේ ප්‍රේක්ෂකින් පරිස්සම් වෙන්න ඕනනේ. ලියාපදිංචි ආයතනයක්ද කියලා බලන්න මේ පුහුණුව ලබා දෙන ආයතන, අධ්‍යාපනය ලබා දෙන ආයතන, ජපානයට යවනවායි කියලා ඔබෙන් මුදල් ලබා ගන්න ආයතන, ලියාපදිංචි නිල ආයතනද කියන එක අනිවාර්ය තහවුරක් ඔබ ලබා ගන්න. ඒක ලබා ගන්න පුළුවන් ඉතාම සරලයි. 1989 දුරකථන අංකයක් කැටි දුරකථන අංකයට ඇමතුමක් ලබා දුන්නොත් ඔබට මේ විස්තර ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ආයතනයේ නම කියලා මේ ආයතනේ ලියාපදිංචි ආයතනයක්ද කියන එක ඇසුසෙනින් ඔවුන්ට තොරතුරු ලබා දෙන්න අපිට වෙබ් අඩවිය බලන්න. වෙබ් අඩවිය. මොකද වෙබ් අඩවියට වඩා ලේසි ඕනෙම දුරකථනකින් 1989 ඇමතීමෙන් මේ තොරතුරු ලබා ගන්න පුළුවන්. මොබයිල් ෆෝන් එකකින් පුළුවන්. මොකද මේක අපි කරලා තියෙන්නේ මේ තොරතුරු සමාජගත කරන්න ඕනේ. නැත්නම් විශේෂයෙන්ම ජපාන වගේ රටවල් වලට යවනවා කියන ජාවාරම් ගොඩාක් ක්‍රියාත්මක වෙනවා. මේව ඇත්තටම ජනතාව දැනුවත් විය යුතුයි. ඒ නිසා අපි කියන්නේ අනිවාර්යෙන් සැකහැර තහවුරු කරගන්න ඕනි මේ ආයතන ලියාපදිංචි ආයතනයක්ද සහ ඔවුන්ට නියමිත පරිදි රැකියා ඇණවුම් තියනවද SSW වැඩසටහන යටතේ යොමු කිරීම සඳහා. එහෙම නැත්නම් ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනින් වැඩසටහන යටතේ යොමු කිරීම සඳහා ඇණවුම් තියනවද? ලියාපදිංචි ආයතන හැරුණාම ඔබේ කාර්යාංශයේ සතුව තියනවද වැඩපිළිවෙලක්? අනිවාර්යයෙන්ම කාර්යාංශයේ සතුව වැඩපිළිවෙල කීපයක්ම තියෙනවා. එකක් තමයි අපි දැනට ගිවිසුම් 4ක් අත්සන් කරලා තියෙනවා ජපාන් පාර්ශවයත් එක්ක. දැනට අපි මූලිකව කරන්නේ අර මං කිව්වේ ටෙක්නිකල් TITP වැඩසටහන යටතේ යොමු කිරීමක් තමයි කරන්නේ. හැබැයි ටෙක්නිකල් TITP එක පොඩ්ඩක් පැහැදිලි කරන්න මොකද ගොඩක් අය ගැන දන්නේ නැහැ. ඇත්තටම මං කිව්වේ ජපානයට හරිම ලේසි වීසා ගන්න අපි සුදුස්සෙක් නම් කියන එක. අර මෙතුමා කිව්වා වගේ සුදුසුකම් තියෙනවා නම් ජපානයට තාක්ෂණික පුහුණුලාභයක් විදිහට යන එක තමයි ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනින් කියන වැඩසටහන තියෙන්නේ. මේ මොන වගේ අයද දන්නේ? මේක රජයනුත් කරනවා. ඒ කියන්නේ රජයේ විදිහට කාර්යාංශයත් සිදු කරනවා. පුද්ගලිකංශයත් සිදු කරනවා. පුද්ගලිකංශය ආයතන 90කට ආසන්න ප්‍රමාණයක් දැන් මේක සිදු කරනවා. මේක වෙන්නේ මෙහෙමයි. ඔබට මේ සමහරක් අවස්ථාවලදී N4 කියන මට්ටම තමයි අපි බලන්නේ. කාර්යාංශයෙන් කරන වැඩසටහනේදී අවුරුදු 18ත් එක වැඩසටහනක් තියෙනවා 18ත් 30ත් අතර අනෙක් වැඩසටහනක් තියෙනවා 18ත් 35ත් අතර. මේ වැඩසටහන යටතේ අපි කරන්නේ අපි අයදුම්පත් කැඳවනවා. විශේෂයෙන්ම අපි ගත්තොත් එහෙම නර්සින් කෙයා නැත්නම් කෙයා ගිවර් කියන තනතුරට
ඉදිකිරීම ශාස්ත්‍රයටත් අපි එක ආයතනකුත් එක්ක කටයුතු කරනවා. දැන් අපි 400ක් විතර යවලා තියෙනවා. මේකට අපි කියනවා I am Japan එක සිදු කරන වැඩසටහන කියන එක. I am Japan කියන එහි තියෙන බඳවා ගැනීමේ ආයතනය. මේගොල්ලොත් එක්ක අපි කරනවා දැන්ට 400. ඒකට මෙහෙන් ලංකාවේ නියුත කවුද? ලංකාවේ විදේශ නීති කාර්යාංශය. සහ I am Japan ආයතනයේ ඔෆිස් එකකුත් මෙහි තියෙනවා. අපි දෙගොල්ලෝ එකතු වෙලා අපි ඒ ඔවුන්ට ලැබෙන ඇණවුම් ප්‍රමාණය මත අයදුම්පත් කැඳවනවා. අයදුම්පත් කැඳවීමෙන් අනතුරු සුදුසුකම් ලබන අයට අපි පොඩි රිටන් ටෙස්ට් එකක් තියෙනවා. ඒක බලලා ඒගොල්ලන්ගේ ශාරීරික යෝග්‍යතාවය බලලා තෝරගන්න අයට මාස 4ක විතර නොමිලේම අපි පුහුණුව ලබා දෙනවා. සහ ඔවුන්ගේ ගුවන් ටිකට් පත පවා නොමිලේ ලබා දෙන්නේ. එතකොට ඉතාමත් මේක වියදමක් නැති තරම් තමන්ගේ පුද්ගලික වියදම් පමණයි මේ කාලේ ගත වෙන්නේ. හැබැයි මාස 4 හරියට කැපලා අනිවාර්යෙන් කැප වෙලා වැඩ කරන්න ඕනේ. ඒ සම්බන්ධයෙන් කාර්යාංශය පාඨමාලාව හදාරන හැම කෙනෙකුටම ජපානයට යන්න පුළුවන්. අනිවාර්යෙන් මේ අපි තෝරා ගැනීම සිදු කරන සියලු දෙනාටම රැකියාව සහතික කළා තමයි අපි මේ බඳවා ගැනීම කරන්නේ. හැබැයි කෙනෙක්ගේ තියෙන ශාරීරිකව මානසික යෝග්‍යතාවය සපුරන්නේ නැත්තම් පසු කාලීනව ඒ කියන්නේ උදාහරණයක් විදිහට මාස 4 නියමිත ආකාරයෙන් සම්පූර්ණ කරන්නේ නැත්තම් යොමුණු කිරීමේ හැකියාවක් තියෙන්න පුළුවන්. හැබැයි ඒ අරුණකොට අයදුම්කරුගේ නොහැකියාවක් මත නොවන අනිත් සෑම අවස්ථාවකදී අපි මේ රැකියාව ස්ථිරභාවයෙන් සනාථ කරනවා. නුසුදුසුකම් මොනවද කියන්නේ මේ අයදුම් කරන්නේ? උදාහරණයක් විදිහට අපි මේ තෝරා ගැනීමෙන් අනතුරුව මාසයක් ගිහිල්ලා උනන්දුව මදි වෙනවා. භාෂාව හරියට කරන්නේ නැති වෙනවා. අනිකුත් කටයුතු කරන්නේ නැති වෙනවා. එහෙම වුණොත් එහෙම එතන ගැටලුවක් තියෙනවා. කම්මැලි වෙලා. දැන් හොඳ වෙලාවට එන්නේ නැති වෙලා. ගෙදර ගියාම ආපහු එන්නේ නැති වෙලා. උදාහරණයක් කියන්න අපි ගත්තා මේ මෙතුමක අපි දැන් 30000ක් 20000ක් ඉගෙන ගන්නවා කියන එක. ඇත්තටම කාර්යාංශයේ විදිහට අපි දැක්ක මේ භාෂාව ලොකු ප්‍රශ්නයක්. එහෙනම් භාෂාව දිරිගන්නවන්න මොනවද කරන්න ඕනේ රජයක් විදිහට? ප්‍රධාන වැඩසටහන් දෙකක් අපි කරා කාර්යාංශ විදිහට. එකක් තමයි ජපන් භාෂාව උගන්වන ආයතන වල ඉන්න ගුරු භවතට ඒ උගන්වන ගාස්තු ගෙවන්න කාර්යාංශය තීරණය කරා කෙටි කාලයක් තුල. උදාහරණයක් විදිහට එක පාඨමාලාවක් කරනවට රුපියල් 1,50,000ක් ලබා දෙන්න තීරණය කරා. අපි දැන් ඒක කරනවා. එතකොට ඒකේ අරමුණුනේ 5000ක් මේ N4 කියන මට්ටම මේ වසර අවසන් වෙනකොට පාස් කරලා තියෙන්න ඕනි කියන එක. එක වැඩසටහන. හැබැයි ඒක අපි දැක්කහම විශේෂයෙන්ම ආයතන අපිත් එක්ක 20කට ආසන ප්‍රමාණයක් මේ සම්බන්ධයෙන් සහසම්බන්ධ වුණා. ප්‍රධාන වශයෙන් සමෘද්ධි අධිකාරිවයි ගත්තාම ඒගොල්ලෝ රට පුරාම මේ ක්‍රියාත්මක කරන ගත්ත අපිත් එක්ක එකතු වෙලා. හැබැයි මුලින් බැඳෙන ප්‍රමාණය අර විභාග ලියන කිට් වෙනකොට 160ක් වගේ මට්ටමට අඩු වෙලා තුනේ. ඒ කියන්නේ අපි කියන අර ඩ්‍රොප් අවුට් එක. එහෙම නැත්නම් පාඨමාලාව හැර යාම. ඊටාම සහනදායිනි මුදල් වලට මේව කරත් නැත්නම් වියදමක් නැතුව කරන අවස්ථාවක උනත් අපේ අර දරුවට නැහැ හරි ඉලක්කයක්. ඒ කියන්නේ මම මේ දේ කළ යුතුයි කියන දැඩි අදිෂ්ඨානය නැත්නම් කැපවීම හිඟකමක් අපි දකිනවා විශේෂයෙන්ම. මොකද එහෙම නොවුනොත් මේ භාෂාවක් හැදෑරීම ලේසියෙන් කරන්න බෑ. සමුරුදු වගේ දුප්පත් වෙන්නේ. ඒ අයවත් හරි අඩුයි නේ. ගොඩක් අඩුයි. දැන් එකක් අපි නාගරික ජනාවාසත් එක්ක කරා කොළඹ ප්‍රදේශයේ. ඒකෙදි බඳවා ගන්නාලද 80න් අවසානයේ අපිට 10ක්වත් ඉතුරු වුණේ නැහැ. ඒක නොමිලේම කරේ. ඒ කියන්නේ මේ අපි කියන්නේ ඒ ප්‍රජාවන් තෝරගෙන අපි ඔවුන්ගේ ජීවන මට්ටම ඉහළ නංවන්න විශේෂයෙන් ජපානය වගේ රටකට යොමු කරන්න වැඩපිළිවෙල රාශියක් ක්‍රියාත්මක වෙනවා. මේවේ තියෙන අර උනන්දුව අඩුවීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙන මෙතුමා විභාගයේ සමාජික දැනුවත්භාවය මධිකමකුත් තියෙන්න පුළුවන් යම් යම් කරුණු සම්බන්ධයෙන්. අර 80ට දැනුවත්භාවය තියෙනවා. දැනුවත්භාවය තියෙනවා. හොඳටම දැනුවත් කරලා තමයි උන් ලබා ගත්තේ. හැබැයි විවිධ ප්‍රශ්න තියෙන්න පුළුවන්. කොහොම වුණත් මම කියන්නේ ජපානයේ යන්න බලාපොරොත්තු වෙන තරුණ තරුණියෙක් මේක නරඹනවා නම් අම්මෙක් තාත්තෙක් තමගේ දුව පුතා යවන්න උත්සාහ කරනවා නම් අනිවාර්යයෙන් මේ සැලැස්ම හදාගන්න. මොකද්ද සැලැස්ම? ඊටාම හොඳින් භාෂාව උගන්වන්න ඕනේ. කුසලතාවය හදා ගන්න ඕනේ. මේ දෙක තියෙනවා නම් ඔය වැඩේ කරන්න ලොකු කාලයක් ගත වෙන්නේ නැහැ. ඔබතුමා කියන විදිහට මාස 6ක් උපරිම. මාස උපරිම අවුරුද්දක් තියන්න. මාස 6 පුළුවන්. දක්ෂ ඊටමත් දක්ෂයෙකුට මාස 6 මේ විභාග දෙකම පාස් වෙන්න පුළුවන්. සහ අවුරුද්දක් පැත්තකින් කියන්නේ අවුරුද්දක ගමනක් යන්න ඒක සාර්ථක කරගත්තොත් මම හිතන්නේ ජපන් රැකියාව කියන එක ඇත්තටම සිහිනයක් නෙමෙයි ඒක යථාර්ථයක් කරගන්න පුළුවන්. දැන් ඒ වගේම ඔබතුමාත් එක්ක අපි අර කරපු පූර්ව සාකච්ඡාවේ ඔබ සඳහන් කරනවා ලංකාවේ අධිකරණ ඉස්සරහා නීති විරෝධී වැඩකට හොයලා තියෙනවා නම් නේද? අර ටැටූ වගේ දේවල් ශරීරයේ තියෙනවා නම් ජපානයට යන්න දෙන්නෙම නැහැ. ටැටූ කියන්නේ පච්චකොටල. ඒ වගේ විවිධ ක්‍රියාකාරකම් නේද? විවිධ කොන්දේසි වලට යටත් වෙනවා. ඒ නිසා ඒ සියල්ලෙන් ඔබ නිර්දෝෂී නම් ඔබ සුදුසුකම් සපුරලා තිබෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. විදේශ සේවා නියුක්ති කාර්යාංශය වගේ නිලලත් ආයතනයක් තියෙනවා ඔබේ ගමන වෙනුවෙන්. ඒ නිසා ඔබට පුළුවන් බොහොම පහසුවෙන් යන්න. එහෙම යන කෙනෙකුට කොයි වගේ පඩියක් හම්බ වෙනවද? දැන් ඔය කියන රස්සාවලට ගියාම සාමාන්‍ය ලංකාවේ මුදලින්
ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනින් කෙනෙක් වෙනවා නම් ලක්ෂ 3ට වඩා ඉහළ වැටුපක් ගන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් SSW වැඩසටහනට දෙනවා නම් ලක්ෂ 4.5ක් 5ක් මේ වගේ අර වගේ පඩියක් ගන්න හැකියාව. හොඳයි. මට බොහොම කෙටියෙන් පැහැදිලි කරන්න අපේ ආරියසිංහ මහාචාර්යතුමා ජපාන සංස්කෘතියට ගිහිල්ලා අපිට ඉක්මනින් පුළුවන් හැඩගැහෙන්න. ඇත්තටම ජපානි සංස්කෘතිය අපේ ලංකාවේ සංස්කෘතියට ගොඩක් කිට්ටුයි. මොකද අපි රටවල් දෙකම ආසියාතික රටවල් දෙකක් හින්දා එකම දේ ඊටාම නීතිගරුක රටක්. ඉතින් අපි ඒ නීති වලට යටත්ව වැඩ කරන්න ඕනේ. අපි වැරදි දේවල් කරවොත් අපි අමාරුවේ වැටෙනවා. ඒ හින්දා අපි ලංකාවෙත් හරි විදියට ජීවත් වෙන්න බලනවා වගේම ජපානයේ කියලා ඒ රටේ නීති ගරුක වැඩ කරොත් කිසිම ප්‍රශ්නයක් නැතුව මම අහලා තියෙන විදිහට ලෝකේ ඉන්න මේ ආචාරශීලීම ජාතියක් නේ ජපානු කියන්නේ. එහෙමයි. සහ වෙලාවටම වැඩ කරනවා. වෙලාවටම වැඩ. අපේ ළඟට ඒක තමයි නැත්තේ වෙලාවට වැඩ කරන එක. ඒවත් ඉගෙනගෙන යන්න ඕනේ. අර ඔබතුමා කිව්වා වගේ අවසානයේට ගත්තොත් එහෙම මේ ජපාන් භාෂාව දැන් කෙනෙකුට තියෙන මූලික ප්‍රශ්නේ තමයි අර දැන් තනක් කොහෙද කියලා ප්‍රශ්නයක් තිබුණු කෙනෙකුට දැන් විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ තියෙන බව ඔබ දන්නවා. අපි මේ පිළිබඳව දුරකථන අංක සහ අනිකුත් අවශේෂ තොරතුරු ජාලය අපි ඔබට සඳහන් කළා. ශ්‍රී ලංකාවේ ජපාන තානාපති කාර්යාලයේ නිල වෙබ් අඩවියේ තියෙන තොරතුරු සිංහල භාෂාවෙන් තියෙනවා. ඒ පරිශීලනය කරන්නත් පුළුවන්. භාෂාව තමයි ප්‍රධාන ප්‍රශ්නේ වුණේ. නමුත් ඔබතුමන්ලත් ජපානයට ගිහිල්ලා භාෂාව ඉක්මනින් ඉගෙන ගත්තා. ඒ නිසා භාෂාව පිළිබඳව බයක් වෙන්න එපා කියලා තමයි ඔබතුමා කියන්නේ. අනිවාර්යයෙන්ම මොකද මම දැන් 1984 තමයි ජපානට ගියේ. ඒක මාස 6ක් ඉගෙන තමයි ආචාර්ය උපාධිය සහ අපේ ශාස්ත්‍රපති උපාධිය පව කරේ. මේ මාස්ටර්ස් කරේ. ඉතින් මෙතුමත් එහෙමයි නේ. මමත් 1900 වගේ විද්‍යාර්ථීන් රාශියක් ඉන්න සංවිධානයක් තමයි. විශ්වවිද්‍යාලවල ගොඩක් මහාචාර්යවරු ආචාර්යවරු ජපානයේ ගිහිල්ලා ඉගෙනගෙන ආපයි. ඉතින් අර අනියත බියක් අපිට තියෙනවා. තියෙන්නේ වෙන්න ඕනේ නැහැ. වෙන්න ඕනෙම නැහැ. ඔබතුමාටත් පුළුවන් ඉගෙන ගන්න. ඔබතුමාලගේ සංවිධානයටත් පුළුවන් මේ වෙනුවෙන් උදව් කරන්න. දැන් කෙනෙක් බලාගෙන ඉන්නවා නම් ඔබතුමාලගේ සංවිධානය. ඇත්තටම අපේ අමිල සහෝදරයා ඉන්න මොරටු විශ්වවිද්‍යාලයේ වෙබ් අඩවිය හැන්ඩල් කරන නිසා අපි එතුමත් එක්ක එකතු වෙලා මේ ගැන තව විස්තර අපේ විදේශ සේවා කාර්යාංශයේ තොරතුරුත් එකතු කරලා සියලුම ජපන් භාෂාව ඉගෙන ගන්න ওই විභාග පැවැත්වීම පිළිබඳව අපේ සම්මතවත් වැඩි කිරීමට අපේක්ෂා කරනවා. ඒකම අපේ වරුණ ධනපාල අපේ ලේකම්තුමත් ඉන්නවා. අපි එකතු වෙලා ඉදිරියේදී කරනවා. හොඳයි. තොරතුරු සොයා යන්නේ කොට අවශ්‍ය සියලු මාර්ග කොයි තැන්වලද තියෙන්නේ කෙනෙකු පිළිබඳව මේ පැය කාලය පුරා අපි දැනුවත් කළා ජපාන තානාපතිතුමාගේ සහභාගීත්වයේ සිට. ඒ නිසා ඔබට මාර්ගය තියෙනවා අපිට මාර්ගය තියෙනවා. ඒ මාර්ගය ඔස්සේ නිවැරදි ලෙස එය භාවිත කිරීම තමයි කළ යුතු වන්නේ. බොහොම ස්තුතිවන්ත වෙනවා අද මේ සාකච්ඡාවට පැමිණීම පිළිබඳව ජපාන තානාපතිතුමා මෙහි නැතත් එතුමාට අපි ස්තුතිවන්ත වෙනවා තානාපති කාර්යාලය වෙනුවෙන්. අපි ස්තුතිවන්ත වෙනවා කෙනෙජි ඉනෝවේ මහත්මයා එතුමා පළමු ලේකම්තුමා. ඒ වගේම දෙන්නම පළමු ලේකම්. කෙනෙජි Ohashi. Thank you very much for coming here. Thank you, sir. ඒ වගේම අපි ස්තුතිවන්ත වෙනවා සුනිල් ජයන්ත නවරත්න ආචාර්ය සුනිල් ජයන්ත නවරත්න මහත්මයා. එතුමා ජපාන විද්‍යාර්ථීන්ගේ ශ්‍රී ලංකා සංගමේ සභාපතිවරයා සහ ඔබේ සංගමයට අපේ ස්තුතිය. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී ගාමිණී රත්යාපා මහත්මාව ඔබතුමාලා නිරන්තරයෙන් ඉන්නවා ඔබේ ඒ රැකියාව අවශ්‍යතා සඳහා. ඒ නිසා එතුමාලගෙන් ප්‍රයෝජන ගන්න. ඉදිරියේදී අපි එකතු වෙලා මේ වැඩසටහන් කීපයක් කරමු. හොඳයි. මහාචාර්ය සජීව ආර්යසිංහ මහත්මයාටත් අපි ස්තුතිවන්ත වෙනවා. ප්‍රේක්ෂකතුමනි ඔබටත් අපේ ස්තුතිය. අපිත් එක්ක රැඳී සිටියාට මේ තොරතුරු වලින් ප්‍රයෝජනය ගන්න. එහෙම වුණොත් තමයි ජාතික රූපවාහිනිය විදිහට අපි මේ ජාතික කාර්යභාරය සිදු කළා වෙන්නේ. ඒ නිසා ඔබට පුළුවන් ඒ සඳහා වැඩිහත් පාර්ශ්ව කරුවකටපත් වෙන්න. ඔබට ඉඩ තියෙනවා. මඟ හොඳට තිබේ නම් යන්න දෑසත් පෙනේ නම් කිම බැඳිවල යන්නේ මම්මුලා වූ එවුන්සේ. අපි ඒ ගමන නිවැරදි විදිහට යමු. හැමදාටම බොහොම ස්තුතියි.